ආයුබෝවන් පුංචි දුවේ පුතේ පිළියන්දල අධ්‍යාපන කලාපයේ YouTube ගුරුතුමී චැනලයට පුංචි ඔයාලා හැම දෙනාවම ආදරයෙන් පිළිගන්නවා මම ගල්කිස්ස බෞද්ධ බාලිකා විද්‍යාලයේ සුමාත්‍රා ජයවික්‍රම ගුරුතුමී එක ශ්‍රේණිය ඉගෙන ගන්න මගේ ආදරණීය දුවල පුතාලට ලස්සනම ලස්සන පුංචි කතන්දරයකට එක්ක ගණිතය පාඩමක් අරගෙනයි මම අද ආවේ. මේ කතාවේ ඉන්නවා ඔයාලා වගේ පුංචි යාළුවෙක්. මේ ඉන්නේ එයා තමයි. එයාගේ නම සෙනුදි. සෙනුදිට අක්කා කෙනෙකුත් ඉන්නවා. මේ ඉන්නේ අක්කා. එයාගේ නම විනුදි. සෙනුදිගේ අම්මයි තාත්තයි දවසක් සෙනුදිටයි අක්කටයි උවමනා දේවල් අරන් දෙන්න ඒ දෙන්නත් එක්ක සාප්පුවකට ගියා. සාප්පුවේ ලස්සන ලස්සන බඩු පිරීලා. ඉස්සෙල්ලම සෙනුදි ලස්සන ගවුමක් තෝරගත්තා. මම මේ ගවුමට ආසයි අම්මේ. සිනුදි ගවුම අම්මට පෙන්නලා කිව්වා. ෂා ලස්සන ගවුම. ගවුම කුඩා නිසා ඔයාට හොඳට ගැලපෙනවා. මේ වගේම ලොකු ගවුමක් අපි අක්කටත් තෝරගනිමු නේද? අක්කා ලොකු නිසා එයාට ලොකු ගවුමක්නේ ගැලපෙන්නේ. අම්මා කිව්වා. මේ අතරේ සිනුදිගේ අක්කා ලස්සනම ලස්සන සපත්තු කුට්ටම් දෙකකුත් තෝරගෙන ආවා. නංගි ලස්සනයි නේද මේ සපත්තු? මේ කුඩා සපත්තු කුට්ටම නංගිට. ලොකු සපත්තු කුට්ටම මට. අක්කා කිව්වා. ඔන්න එතකොටම සිනුදිගේ තාත්තා සිනුදිටයි අක්කටයි ගැලපෙන ලස්සනම ලස්සන තොප්පි දෙකකුත් තෝරගෙන ආවා. සෙනුදි ඔයා කුඩා නිසා මේ කුඩා තොප්පිය ඔයාට. මේ ලොකු තොප්පිය අක්කට. තාත්තා කිව්වා. බඩු තෝරගෙන ඉවර වෙලා තෝරගත්ත දේවල් වලට මුදල් ගෙවන්න තාත්තා බඩු ටික කවුන්ටරේට බාර දුන්නා. කවුන්ටරේ මාමා තෝරන්නේ නැතුවම බඩු ටික බෑග් වලට දාලා සිනුදිගේ අක්කගේ අතට දුන්නා. දෙන්නගේ බඩු ටික වෙන වෙනම තෝරලානේ බෑග් වලට දාගන්න තිබුණේ. අම්මා කිව්වා. ඒකට කමක් නෑ අම්මේ. ගෙදර ගිහින් මම ආයෙත් තෝරගන්නම්. සිනුදි කිව්වා. අම්මයි තාත්තයි අරන් දීපු දේවල් ගැන ඒ දෙන්නට හරීම සතුටුයි. දෙන්නගේ සතුට කොච්චරද කියනවා නම් ගෙදර ගියේ මෙන්න මෙහෙම සින්දුවකුත් කිය කිය. ලොකු ගවුම අක්කටයි, ලොකු සපත්තු අක්කටයි, ලොකු තොප්පිය අක්කටයි, ලල්ලලලලා. කුඩා ගවුම මට තමයි, කුඩා සපත්තුත් මටයි, කුඩා තොප්පියත් මටයි, ලල්ලලලලා. ගෙදර ගිය ගමන්ම සිනුදි අක්කයි එකතු වෙලා බඩු ටික ආයෙත් తీරුවා. ඒ දෙන්නට ගැළපෙන විදිහට බඩු ටික තෝරන්න පුතාලටත් පුළුවන්ද බලන්න. දැන් මම පුතාලට තවත් පින්තූරයක් පෙන්නනවා. පින්තූරයේ තියෙන දේවල් දිහා හොඳට බලලා මං කියන දේවල් තෝරන්න. ලොකු ගස, කුඩා කලය, ලොකු මල, කුඩා හාවා, කුඩා ගෙය, ලොකු කලය, කුඩා ගස, ලොකු හාවා, කුඩා වලාකුළ.
ලොකුගේය ලොකු වලාකුල දැන් ඉතින් මම මේ පාඩමෙන් පස්සේ පුතාලට කරන්න තවත් වැඩ ටිකක් දෙනවා මතක් කරන්නකෝ පුතේ අවුරුද්දට කාපු රස කැවිලි කැවුම් කොකිස් ආස්මි අලුවා මතකයි නේද අන්න ඒ කැවිලි ජාති වලින් ලොකු එකයි කුඩා එකයි මැටි වලින් හදලා ලස්සනට පාට කරන්න ලොකු කැවිලි ටික ලොකු පිඟානකටයි කුඩා කැවිලි ටික කුඩා පිඟානකටයි දාලා මේසෙ උඩින් ලස්සනට තියන්න තවත් වැඩක් තියෙනවා අම්මා රොටි පුච්චනකොට අනුපු පිටි ගුලියක් ඉල්ලගෙන ඒකින් ලොකු රොටියකුයි කුඩා රොටියකුයි හදන්න හැබැයි පුතේ රොටි දෙක පුච්ච ගන්න ඕන අම්මට කියලා හොඳයි පුංචි දුවේ පුතේ මම මේ ගණිතය පාඩමින් ඔයාලට කියලා දෙන්න උත්සාහ කළේ එකම වර්ගයේ දේවල් දෙකක් ලොකු කුඩා කියලා වෙන් කර ගන්න ආකාරය තවත් අලුත් පාඩමකින් ආයෙත් දවසක මං එන්නම් දූල පුතාල හැම දිනාටම ආයුබෝවන්.